Hello, what's up guys? So welcome back to complete web development course, right? ඉතින් අපිට කතා කරන්න තියෙන්නේ JavaScript ගැන. අපි කලින් වීඩියෝස් වල කතා කරා CSS ගැන වගේම HTML ගැන. ඔයාලට කලින් වීඩියෝස් ටික බලන්න පුළුවන් තාමත් බැලුවේ නැත්තම්, right? ඉතින් අපි මේ වීඩියෝ එකේ කතා කරමු කොහොමද අපි සාමාන්‍යයෙන් බටන් එකක් ඩිසයින් කරපුවාම අපි HTML වලින් කලින් කතා කරා කොහොමද බටන් එකක් හදන්නේ කියලා. මේ බටන් එක ක්ලික් කරපුවාම ඒකට රෙස්පොන්ස් කරන්න JavaScript කෝඩ් එකක් ලියන්න කියන එක ගැන. right? ඒ වගේම මම මෙතන කලින් ලියාගත්ත කෝඩ් එක තියෙනවා. අපි කලින් කරේ මෙතනදී මේ Hackinglk කියන ටෙක්ස්ට් එක අපි පල්ලා තියෙන JavaScript එකෙන් hello tom කියලා වෙනස් කරපු එක කරේ. right. ඉතින් මම මේ සම්පූර්ණ JavaScript එක මෙතනින් අයින් කරගන්නවා. okay. right. ඊළඟට මම මෙතනින් okay. අපි මේ Hackinglk කියන ටෙක්ස්ට් එකට පල්ලා බටන් එකක් ඇඩ් කරගමු. okay. මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා කොහොමද බටන් එකක් ඇඩ් කරන්න කියලා. ගොඩක් ලේසි. right. මේ බටන් එක ටයිප් කරලා ඊට පස්සේ බටන් එකට අපි අදාළ ටෙක්ස්ට් එක දෙනවා. මොකක්ද අපිට ඕනේ ටෙක්ස්ට් එක කියන එක. right. මම මෙතන දෙනවා change text කියලා. right. ඊට පස්සේ මම බටන් එක close කරගන්නවා. right. okay. බලමු refresh කරලා. right. දැන් ඔයාලට බලන්න Hackinglk කියලා ටෙක්ස්ට් එක තියෙනවා අපේ. ඒ වගේම පල්ලෙන් change text කියන අපේ බටන් එක තියෙනවා. right. okay. ඊට පස්සේ දැන් මට ඕනේ මේ බටන් එක ක්ලික් කරාට පස්සේ තාම මුකුත් වෙන්නේ නැහැ. right. මේ බටන් එක ක්ලික් කරාට පස්සේ මේ Hackinglk කියන ටෙක්ස්ට් එක වෙනස් වෙන්න ඕනේ. අපි කලින් වෙනස් කරපු විදිහටම hello tom කියලා වෙනස් වෙන්න ඕනේ. right. ඒක නම් මම කරන්නේ මෙතනින් අපි කලින් වලට මතකයි document කියලා keyword එකක් use කරා. මොකද document කියලා keyword එක use කරන්නේ මේ document එක ඇතුලේ තියෙන දේත් අපි use කරන්න යන්නේ. ඒ වගේම මට දැන් මෙතනදී mention කරගන්න ඕන බගේ button එක. මොකද button එකට තමයි මම JavaScript code කරන්න යන්නේ. ඒ හින්දා මම document කියන keyword එක පාවිච්චි කරනවා. ඒකෙන් කියන්නේ මේ document එක ඇතුලේ තියෙන දේත් තමයි පාවිච්චි කරන්න යන්නේ කියන එක. ඊට පස්සේ මම මෙතන type කරනවා get element by id කියලා මම type කරනවා. right. ඔයාලට හැබැයි මෙතන notepad එකේ coding කරද්දී පොඩි අවාසියක් තියෙනවා. ඒ අවාසිය හින්දා තමයි notepad එක වලට තෝරගන්න කියලා කිව්වේ. ඒක තමයි ඔයාලට code එක සමහර ලාවට suggest කරනවා අඩුයි. ඔයාලට සම්පූර්ණයෙන් type කරන්න සිද්ධ වෙනවා. right. ඔයා සාමාන්‍යයෙන් වෙන code editor එකක් smart code editors තියෙනවා. Sublime එක හැම නැත්නම් VS Code එක මේ වගේ එකක් පාවිච්චි කරද්දී ඔයාලට සම්පූර්ණයෙන් suggest කරන ඊළඟ type කරන්න ඕන මොන code එකද කියන එක. ඉතින් මම notepad suggest කරන්න එක හේතුවක් උනේ ඔයාලට සමහරලාට මේ code එක දිගටම type කරන්න. ඉතින් ඔයා පුරුදු වෙන කාලේ අනිවාර්යෙන් notepad එක type කරන්න හොඳයි. මොකද ඔයාලට මතක හිටිනවා හොඳට. සමහරලාට Sublime එක නැත්නම් VS Code එක වගේ use කරොත් ඔයාලට මේ code එක මතක හිටින්න තියෙන සම්භාවිතාවය ටිකක් අඩු වෙනවා. right. ඉතින් ටිකක් අමාරුයි ඒ වුණාට කමක් නැහැ notepad එක use කරන්න. ඔයා මේක පුරුදු වෙන කාලේ. right. okay. මම get element by id කියලා මම type කරනවා. type කරලා ඊට පස්සේ අපි මෙතනට දුන්නේ මොන id එකද අපි use කරන්න කියන එක ගැන. ඔයාලට මතක ඇති කලින් වීඩියෝ ගැන කතා කරා. ඒ වගේම මම මෙතන බලන්න button කියන එක තමයි මට use කරන්න ඕන වෙන්නේ. හැබැයි මේ button එකට මම id එකක් දීලා නැහැ. ඒ හින්දා මම මෙතන id එකක් දෙනවා අපිට මේ button එක විශේෂයෙන් අඳුර ගන්න ලේසි වෙන්න. right. මම මේකට button එකට දෙනවා. මම button 1 කියලා මම මෙතනට දෙනවා. right. okay. ඊට පස්සේ මම මෙතන id එකක් ඒ විදිහටම දෙනවා. button 1 කියන එක තමයි අපි මෙතනදී mention කරන්නේ. right. okay. ඊට පස්සේ අපි කලින් use කරේ මෙතන inner html කියන එක. ඔයාලට මතක ඇති මම මෙතන type dot එකක් දාලා inner html එක තමයි use කරේ. ඒක use කරේ අපි මේ text එක වෙනස් කරගන්න. හැබැයි මට මෙතන මේ button එක click කරද්දි වෙනස් වෙන්න. ඔයාලට මතක ඇති මම පළවෙනි වීඩියෝ කියන්නේ JavaScript වල පළවෙනි වීඩියෝ එකේ මම කතා කරා keyword එක ගැන on click කියලා. right. මම ඒක තමයි මෙතන use කරන්නේ on click කියන එක. කියන්නේ button එක click කරාම තමයි අපිට මේ අපේ JavaScript එක වැඩ කරන්න ඕනේ. right. ඊට පස්සේ මම මෙතනින් type කරනවා function කියලා. right. ඒක අලුත් දෙයක්. function එකක් ගත්තාම right මම type කරලා ඉන්නම් function. right. මේ function එකෙන් පස්සේ තමයි type කරන්නේ මේ button එක click කරාට පස්සේ මොන වගේ JavaScript එකද run වෙන්නේ කියන එක ගැන. right. අපි වැඩේ කරලාම ඒ ගැන කතා කරමු. මම function එක අවසානයේ වගේ මෙතන දාගෙන තියෙනවා වරහණක් කරලා වරහණක් වහලා තියෙනවා. right. ඒකට හේතුව මොකද්ද කියලා මම ඉස්සරහ වීඩියෝස් වලින් කතා කරනත් දැන්ම කතා කරොත් ඒ ගැන පොඩ්ඩක් පැටලි සහගත වෙන්න පුළුවන්. right. okay. මම මෙතන වගේම curly bracket දා ගන්නවා function එකකින් පස්සේ function එකට අදාළ instruction දෙන්න මේ වගේ curly bracket එකක් ඇතුලේ. right. okay. ඊට පස්සේ මම මෙතන type කරනවා අපේ මේ button එක click කරාට පස්සේ මොකද්ද වෙන්න ඕනේ කියන එක ගැන. ඉතින් අපිට වෙන්න ඕනේ මේ button එක click කරාට පස්සේ මේ Hackinglk කියන text එක hello tom කී විදියට වෙනස් වෙන්න ඕනේ. right. මම මෙතන type කරනවා document කියලා මම type කරනවා. ඊට පස්සේ මම get element by id කියලා මම type කරනවා. type කරලා ඊට පස්සේ මෙතෙන්ට දෙනවා අපිට වෙනස් වෙන්න ඕනේ මොන id එකේ තියෙන text එකද කියන එක. මෙතන මේ Hackinglk කියන text එක වෙනස් වෙන්න ඕනේ. ඒකේ id එකක් තමයි text කියන්නේ. ඉතින් මම එතන id name එක දෙනවා. right. okay. ඊට පස්සේ මතක ඇති අපි කලින් කතා කරා මේ button එකක් නැතුව කොහොමද වෙනස් කරන්න කියලා inner html කියන මම use කරේ. right. okay. inner html එකෙන් පස්සේ මම දෙනවා මොකේටද මේක වෙනස් වෙන්න ඕනේ කියන එක. right. මම ඒකට දෙනවා
hello.tom කියලා. right දැන් බලමු මේක save කරලා run කරලා බලමු කොහොමද වෙන්නන්නේ කියලා. right run වුණා. බලමු අපි මේ බටන් එක click කරලා බටන් එක click කරපුවම අපේ okay මොකක් හරි error එකක් කියලා දුන්නා. අපි ඒක මොකක්ද කියලා බලමු. මම මෙතන button 1 කියන එක use කරලා තියෙනවා. ඒක හරි. ඒක අවුලක් නෑ. අපේ text එකත් අපි හරියට mention කරලා තියෙනවා. right අපේ in html කියන code එක මම හරියට use කරලා තියෙනවා. on click එක මම හරියට use කරලා තියෙනවා. right එයාගෙන් බලමු ඊට පස්සේ document එක හරි get element by id right මෙතන තමයි අවුල තියෙන්නේ. get element by id එකේ e අකුර අපි simple තමයි use කරලා තියෙන්නේ. මම ඔයාලට කලින් කිව්වා මෙහෙම එකක් use කරද්දී right මම මේකට sign කරලා දාගන්නවා. සාමාන්‍ය අපි අලුත් වචනයක් පටන් ගද්දී ඒක capital අකුරෙන් උණු සාමාන්‍ය අනිත් වචන ටික simple වෙනුත් ලියනවා. ඒ වගේම මෙතන මම get element by id කියන එකේ e අකුර capital කරලා නැහැ. right මම ඒ error එකත් හදා ගන්නවා. right okay දැන් අපි බලමු save කරලා කොහොමද අපේ result එක එන්නේ කියන එක. right දැන් ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය මේක refresh කරපුවම තියෙන Hackinglk කියන text එක. ඒ වගේම මේක click කරපුවම එන්නේ අපිට hello.tom කියන එක. right මෙතන මේ capital simple error එක අපිට මම ඔයාලට තව දෙයක් පෙන්නන්නම්. අපි මෙතන button 1 කියලා මෙතන නම් කරා. ඒ වගේම මම මෙතන button 1 කියන එක මෙතන capital B දැම්මොත් අපිට මොකද්ද වෙන්නේ කියලා බලමු. right මම මෙතනින් මේකට sign කරලා capital B දාලා button 1 කියලා type කරා. ඊට පස්සේ ඒක run කරලා බලපුවම අපිට කිසිම result එකක් දෙන්නේ නැහැ button එක click කරාට. ඉතින් ඒ හින්දා මතක තියාගන්න සාමාන්‍යයෙන් HTML කියන්නේ Python වගේම case sensitive language එකක්. okay ඒ හින්දා ඔයාගේ lower case වගේම upper case ගැන අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඕවා coding කරද්දී. ගොඩක් වෙලාවට smart code editor එක එහෙම නැත්නම් VS Code එකක් වගේ use කරනවා නම් ඔයාලට මේකට ගොඩක් වෙලාවට suggest කරනවා error එක මොකක්ද කියලා. හැබැයි මෙතන notepad එකේදී ඔයාලට error එක බලා ගන්න පොඩි අපහසුයක් තියෙනවා. right okay ඉතින් අපි ඊළඟ වීඩියෝ අපිට කතා කරන්න තියෙනවා තවත් ගොඩක් දේවල් මේ JavaScript ගැන. ඒ වගේම ඔයාලගේ complete ethical hacking course එක ගැන මම මේ වෙද්දි වැඩ කරගෙන යනවා. ඉතින් ඒකේ ගොඩක් දේවල් තියෙනවා. හිතුවට වඩා සෑහෙන වැඩ ගොඩක් එතන කරන්න තියෙනවා. right ඒ වැඩ ටිකත් කරන් යන හින්දා ටිකක් busy schedule එකකින් ඉන්න මම කොහොම හරි ඔයාලට දිගට මේ web development series එකේ වීඩියෝ ටිකත් upload කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු JavaScript ගැන තවත් දේවල් කතා කරන්න. එහෙනම් goodbye